ඔන්න යාළුවනේ මේ ගෑස් සිලින්ඩර් පුපුරන කාලේ ගෑස් ගණන් කාලේ මමත් ඇතුවා පොල් කටු අඟුරු වලින් කෑම උයන්න පුරවන් ලිපා. ඔයාලටත් පුළුවන් මං මේ කියන ක්‍රමය හරියට අනුගමනය කරොත් පහසුවෙන්ම මේ වගේ ලිපක් හදාගන්න. මේ තියෙන්නේ මේ පොල් කටු අඟුරු ලිපෙන් අලබැඳුමක් සාදා ගන්නා විදිය. බලන්න හොඳින් ගින්දරක් දෙනවා. ඊටම හොඳින් මේ අල් ටික බැඳිලා තියෙනවා. අපි බලමු කොහොමද මේ ලිප හදාගන්නේ කියලා. මේ බලන්න කෑම පිසගත්තට පස්සේ අලු ඉතුරු වෙන්නේ නැහැ. අපි බලමු මේ ලිප හදාගන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම මේ වගේ මැටි ලිපක් අවශ්‍යයි. ඒ වගේම අඟල් 5 PVC පයිප් කෑල්ලක් අවශ්‍ය කරනවා. මේ වගේ ප්ලාස්ටික් බූලියක් අවශ්‍යයි. ඒක නම් ගෙදර තිබුණා. අඟල් 5 කූලින් ෆෑන් එකක් අවශ්‍යයි. ඒකට මට රුපියල් 400ක් වැය වුණා. ඒ වගේම මේ වගේ DC jack socket එකක්, මේ වගේ DC switch එකක්, ලිපේ කටේ ප්‍රමාණයට හරියන මේ වගේ මැටි භාජනයක් අවශ්‍යයි. අපි මුලින්ම ලිපේ කට වටේට මේ විදිහට සිමෙන්ති වලින් බැඳ ගන්න ඕන. මම නම් සිමෙන්ති වැඩවලට ඒ තරම් දක්ෂයෙක් නෙවෙයි. නමුත් ඔයාලා මේවට දක්ෂ නම් ඔබට ඉතාමත් ලස්සනට මේ විදිහට කට වටේට සිමෙන්ති වලින් බැඳ ගන්න පුළුවන්. මේ විදිහට බැඳගත්තට පස්සේ ලිපේ කට එක මට්ටමකට එනවා. ඒ වගේම අපිට ලිප යටිනුත් තරම උස් කරගන්න අවශ්‍ය නිසා අපිට මේ විදිහට යටිනුත් සිමෙන්ති වාටියක් බැඳ ගන්න වෙනවා. ඔබට පුළුවන් මේ වගේ පත්‍ර කොලයක් උඩින් හෝ ඉටි කොලයක් උඩින් හෝ තියලා මේ විදිහට මාක් කරගෙන ඊට සිමෙන්ති මේ විදිහට බැඳ ගන්න. මොකද ලිප යටින් උස් කරගන්න බැරි වුණත් අපිට අර අඟල් 5 බටය මේ ලිපේ කටට ඇතුල් කරන්න අමාරුයි. මෙන්න මේ විදිහට මේක උඩින් තියලා අපිට හොඳින් සිමෙන්තිට බැඳ ගන්න පුළුවන්. ඒ වගේම මේ ලිපේ ඔක්සිජන් ලැබෙන්න කුඩා සිදුරු දෙකක් තියෙනවා. ඒ සිදුරු දෙක සිමෙන්ති වලින් වසා ගන්න ඕනේ. අපි දැන් හදන්නේ අර අඟල් 5 බටය මේ ලිපේ කටට සම්බන්ධ කරන්න. මේ බටේ ටිකක් ලොකු නිසා අපිට සිද්ධ වෙනවා පත්තරයක් ගිනි අවුලවලා එයින් මේ බටේ රත් කරලා ලිපට මේ විදිහට ඇතුල් කරන්න. මෙන්න මේ විදිහට අපිට පුළුවන් PVC පයිප් කෑල්ල ලිපේ කටට ඇතුල් කරගන්න. මේ විදිහට ඇතුල් කරගත්තට පස්සේ අපි ලිප කට වටේටත් හොඳින් සිමෙන්ති දාලා මේ විදිහට බැඳ ගන්න අවශ්‍යයි. මේ විදිහට වටේටම හොඳට බැඳ ගන්නවා. මේක හොඳින් වේලුවාට පස්සේ මේ PVC පයිප් එක බැල්ල මේ විදිහට මැදින් කපා වෙන් කරගන්න ඕන. මොකද අපි මෙතෙන්ට තමයි කූලින් ෆෑන් එක සවි කරන්න. මෙන්න මේ විදිහට කපලා වෙන් කරගන්න ඕන. ඊට පස්සේ අර මැටි භාජනයේ මේ විදිහට සිදුරු සාදා ගන්න ඕන. මම ළඟ ඩ්‍රිල් මැෂින් එකක් නැති නිසා මම කරේ යකඩ කටුවකින් මේ සිදුරු සාදාගත්ත එක. නමුත් ඔබට ඩ්‍රිල් මැෂින් එකක් තියෙනවා නම් මීටත් වඩා හොඳින් ලස්සන සිදුරු විද ගන්න පුළුවන්. මේ සිදුරු වලින් තමයි ඔක්සිජන් ඇතුළට එන්නේ. ඊට පස්සේ ලිපේ මුදුනින් මේ විදිහට මේ භාජනය සවි කරගන්න ඕන. අපිට වඩාත් පහසුයි ලිප මුණින් අතට හරවලා යට පැත්තෙන් මෙන්න මේ ආකාරයට සිමෙන්ති දාගන්න.
මේ විදිහට යටින් සිමෙන්ති ටික හොඳින් සවිමත් වුණාට පස්සේ අපිට පුළුවන් ලිප කටවටේට මේ විදිහට සිමෙන්ති වලින් බැඳලා අර භාජනය වඩාත් හොඳින් මේ විදිහට සවි කරගන්න. මෙසේ වාටිය බඳිනකොට ගින්දර එළියට යාම ඉතාමත් අඩු වන ආකාරයෙන් බැඳ ගන්න පුළුවන් නම් වඩා හොඳයි. දැන් අපි හදන්නේ කූලින් ෆෑන් එක සවි කරන කොටස සාදා ගන්න. ඒ සඳහා බෝලිය පිටිපසු කොටස මෙන්න මේ විදිහට කපලා වෙන් කරගන්න ඕන. කූලින් ෆෑන් එකෙන් වාතය ඇතුළට ගමන් කිරීම සඳහා අපිට මේ බෝලියේ කපාගත්ත කොටස මෙන්න මේ ආකාරයට රවුමක හැඩේ කොටසක් කපා ඉවත් කරගත යුතු වෙනවා. අපිට පුළුවන් කටර් නයිෆ් එකකින් මේ විදිහට පහසුවෙන්ම එම කොටස කපා ඉවත් කරගන්න. කූලින් ෆෑන් එක සවි වෙන්නේ මෙන්න මේ ආකාරයට. අපි දැන් බලමු මේකට අර DC ස්විච් එකත් DC ජැක් සොකට් එකක් සවි කරගන්නේ කොහොමද කියලා. ඔබට මේ සඳහා යම් කිසි ඉලෙක්ට්‍රොනික දැනුමක් මූලික දැනුමක් තිබීම ප්‍රමාණවත් කියලා මට හිතෙනවා. ඔබට යම් විදියකින් මේ ස්විච් එක සවි කරගන්න ආකාරයත් DC ජැක් සොකට් එක සවි කරගන්න ආකාරයත් ගැන ගැටලුවක් තියෙනවා නම් ඔබට පුළුවන් 12 වෝල්ට් චාර්ජරයක් වැනි දෙයකින් මේකට කෙලින්ම බලය ලබා දෙන්න. අපි මේ විදිහට ජැක් සොකට් එකත් ස්විච් එකත් ඊයන් වලින් මේ විදිහට වයර් වලට පාසා ගන්න ඕනේ මුලින්ම. අපි මෙන්න මේ විදිහට ස්විච් එක සවි කරගන්නවා. ස්විච් එක සවි කරගත්තට පස්සේ අපිට පුළුවන් ගම් වලින් හොඳින් මේක අලව ගන්න. ඉන්පසු අපි මේ කූලින් ෆෑන් එක මේ කොටසට අලව ගන්න ඕන. අපිට මේ විදිහට තියලා අපිට ඊට පස්සේ පුළුවන් ගම් වලින් හොඳින් අලව ගන්න. මේ විදිහට කූලින් ෆෑන් එක වටේට හොඳින් ගම් ආලේප කරලා සවිමත්ව අලව ගන්න පුළුවන්. මේ ලිපේ යට කොටස කිසිම ආකාරයෙන් රත් වෙන්නේ නැති නිසා අපිට බය නැතුව මෙවැනි ප්ලාස්ටික් කොටස් මේ සඳහා යොදා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට අපිට පහසුවෙන්ම අලව ගන්න පුළුවන්. දැන් ඊළඟට අපි මේ වයර් ටික පාස ගන්න ඕන. ඉන්පසු අර ශ්‍රින්කින් ටියුබ් දාලා ඒ ජොයින්ට් හොඳින් සවිමත් කරගන්න ඕන. ඔබට ශ්‍රින්කින් ටියුබ් නැත්නම් වයර් ටේප් එකක් උනත් මේ ජොයින්ට් වලට අලවන්න පුළුවන්. ඒ වයර් සම්බන්ධ කරන ස්ථාන හොඳින් ගියම් දාලා සවි කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි.
අපි ජොයින්ට් එක ශ්‍රින්කින් ටියුබ් දාලා සවිමත් කරගත්තා. ඊළඟට මේ වයර් මේ බෝලිය කොටසට තියලා අලෝ ගන්න එක වඩා හොඳයි. දැන් අපි මේකට 12 volt power supply එකක් සම්බන්ධ කරලා බලමු. දැන් ඔබට පේනවා හොඳින් ෆෑන් එක වැඩ කරනවා. කූලින් ෆෑන් එක සහිත කොටස අපිට මෙන්න මේ විදිහට ලිපට සවි කරගන්න පුළුවන්. මේ ලිපට ප්‍රධාන වශයෙන් අපි පොල් කටු අඟුරු ගන්නේ අපිට වෙන වාදනයකට දාලා මේවා මේ විදිහට පුළුස්සා ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොල් කටු අපිට කෙලින්ම මේ ලිපට දාලා භූමි තෙල් වක් කරලා ටිකක් පත්තු වෙන්න ඇරලා ෆෑන් එක දාලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඔබට පොල් කටු අඟුරු හොයාගන්න අපහසු නම් පොල් කටු අඟුරු සමග මෙන්න මේ විදිහට කුඩාවට කොටස් විදිහට කපාගත්ත දරගැබිලි වුණත් මේ ලිප සඳහා පාවිච්චි කරන්න පුළුවන්. රුපියල් 2000කටත් වැඩි අඩුවෙන් මෙවැනි ලිපක් ඔබටත් සාදා ගන්න පුළුවන්.